මෙත් බුද්ධාභිවන්දනා සකල සත සසරින් මුදන්නට. හොඳයි සාදුකාරයක් දෙන්න කවුරුද? නමස්කාරය කියමු අපි. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත සාදු සාදු සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු සාදු වාසනාවන්ත පින්වතුනි අද මේ පින්වත් පිරිස කිරිඳිවැල පදිංචි ජයමිනී මහත්මිය ඒකනායක මහත්මයා ඩුබායිහි සේවයේ නියුතු ක්‍රිෂාන්ත මහත්මයා නුවන් මහත්මයා ඇතුළු මේ ඥාතීන් එකතු කරගෙන ධර්ම දානමේ මහා පින්කමක් සිදු කරගන්න. පින්වතුනි බුදුරජාණන් වහන්සේ එක දේශනාවක පෙන්නනවා අහස උසට කෙනෙක් අටපිරිකර කන්දක් ගොඩ ගහලා අටපිරිකර පූජාවක් කරන. ඒක පිනක්. අපි නිකන් උපමාවකට කියන්නේ අහස උසට අටපිරිකර කන්දක් කියලා. ඊළඟට තව කෙනෙක් සතර පද ගාථාවකින් ධර්ම දේශනාවක් කරන. බුදුරජාණන් වහන්සේ වදාළ අර අටපිරිකර කන්දක් පූජා කරනවට වඩා සතර පද ගාථාවකින් ධර්ම දේශනාවක් කිරීම ඒ දේශනාව උතුම් කියන. ඒකේ පින වැඩි. ඒකට හේතුව මතක තියාගන්න එක අටපිරිකරක් හරි පූජා කරන්න කෙනෙක් හිතන්නේ බණක් ඇහුවොත් විතරයි. ඒ නිසා වටිනාම දානේ මේ කරන හැම දානයන් අතර අග්‍රම දානේ වටිනාම දානේ තමයි ධර්ම දානේ. සබ්බ දානං ධම්ම දානං ජිනාති කිය. ඒ නිසා අද මේ පින්වතුන් මේ ධර්ම දානමේ පින්කම තව බොහෝ පිරිසකට බණහන්න බුද්ධ දේශනාවක් ඇසුරෙන් කෙනෙක්ගේ ජීවිතයට ධර්මය අහලා වෙනස් කරග සමහර චරිත ඉන්නවා අපිට හම්බ වෙනවා නොයේක් වැරදි මාර්ගවල ගිය චරිත හිතා ගන්නවත් බෑ ඒ ජීවිත කතා අහනකොට එක බණපදේ අහලා ජීවිතේ වෙනස් වෙච්ච අය ඉන්නවා
සමහර අයගේ ජීවිත කතා ඇවිල්ලා අඬා පාපොච්චාරණය කරනවානේ හාමුදුරුවෝ ඉස්සර අපි මෙහෙමයි. හැබැයි එක බණ අහලා එක බණක් දෙකක් අහලා ජීවිතේ වෙනස් වෙනවා. මේ ධර්මයේ මහා පුදුම ආශ්චර්යයක් තියෙනවා. මේක මේ කියන කෙනාගේ ආශ්චර්යයක් නෙමෙයි. බුදුහාමුදුරන්ගේ ආශ්චර්යය. ඒක ධර්මයේ තුල තියෙනවා. එක බණ පදය අහලා ඔබ අහලා ඇති මහා දරුණු අපරාධකාරයෝ මිනිමරු දෙව් මිනිසුන්ගේ වන්දනා ලබන රහතන් වහන්සේලා බවට පත් වුණා. ජීවිත වෙනස් වුණා. ඒ කාලේ හොර කණ්ඩායම් පිටින් ගම් පහරගෙන පව්කම් කර හිටපු හොරු එක බණපදේ අහලා ජීවිතේ වෙනස් වුණා. පැවිදි වුණා. ගුණධර්ම වඩලා රහත් වුණා. අම්බපාලි වගේ අය, සිරිමා වගේ අය, වෙසංගනා. ඒ ජීවිත සම්පූර්ණයෙන් වෙනස් වුණා බණ අහලා. ඒ නිසා කෙනෙක්ගේ ජීවිතයක් වෙනස් කරන්න පුළුවන් එක බණපදයක් ඇති සමහර ලාවට. අපි දන්නේ නැහැ අපේ ජීවිතේට එක බණපදය අහලා හරියට ධර්මයේ ඇහුනොත් ඒකයි ධර්මයේ තියෙන වටිනාකම. දැන් ඔබ දන්නවා අසංකේයකුත් කල්පලක්ෂයක් පාරමී පුරාගෙන සසර පින් කරගෙන ආවා සාරිපුත්ත හාමුදුරුවෝ මුගලන් හාමුදුරුවෝ. අගසව් තනතුරක් ලබන්න අසංකේයකුත් කල්පලක්ෂයක් පෙරම් පුරන්න ඕන කියන. මේ දෙන්නගේ ගිහි නම තමයි උපතිස්ස කෝලිත. තරුණ කාලෙම සසර පිනට විමුක්තියක් හොයාගෙන යන්න ඕනෑ කියන හැඟීම හිතට ආවා. ඊට පස්සේ යාළුවෝ දෙන්නම ඉතින් ওই මාර්ගය හොයාගෙන විමුක්ති මාර්ගෙ පෙන්වන ගුරුවරු හොය ඇවිදගෙන ගියා. කොහොම ගිහිලා සංජය කියලා පරිබ්‍රාජකයෙක් හිටියා 500ක පිරිසක් තියාගෙන තමන් ශාස්ත්‍රවරයෙක් හැටියට ඒ පිරිසට අනුශාසනා කරනවා. උපතිස්ස කෝලිත දෙන්නත් ගිහිලා එතනට තමයි එකතුනේ මුලින්. ගිහිල්ලා ඉතින් අර සංජයට අවතේවකම් කරගෙන වතාවත් කරගෙන ඒ කියන දේවල් අහගෙන බැලුවා හරියන්නේ නැහැ. පෙර පිනකට තේරුණා මේ නම් අපි හොයන විමුක්තිය නෙමෙයි. ඊට පස්සේ දෙන්නම එතනින් ඇවිල්ලා විමුක්තියක් හොයාගෙන ගිහිල්ලා මගදී කතා වුණා අපි දෙන්න දෙපැත්තකට බෙදිලා යන්න. කාට හරි ඉස්සල්ලා ධර්මයක් හම්බුනොත් අනිත් යාළුවා හොයාගෙන එන ඇවිල්ලා යාටත් ඒ මාර්ගයේ කියනවා කියලා දෙන්න පොරොන්දු වෙලා දෙපැත්තකට බෙදිලා ගියා. ඔහොම ගිය වෙලාවේ තමයි උපතිස්ස දකින්නේ අස්සජී මහරහතන් වහන්සේව. උන්වහන්සේගේ ඉරියව් බොහොම සංවරයි, බොහොම සාන්තයි. ගිහිල්ලා වැඳලා ඇහුවා ස්වාමීනි ඔබ වහන්සේට ගුරුවරයෙක් ඉන්නවද? මොන වගේ ධර්මයක්ද පුරුදු කරන්නේ? කවුද ඔබ වහන්සේගේ ශාස්ත්‍රවරයා? අනේ දන්න ධර්මයක් අපිට කියන්න කිව්වා. එතකොට අස්සජී මහරහතන් වහන්සේ කියනවා මගේ ශාස්ත්‍රුන් වහන්සේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ මේ දිනවල රජගහ නුවර වේළුවනේ මේ බුදු වෙච්ච මුල්ම කාලේ වේළුවනාරාමේ වැඩ ඉන්නවා කිව්වා. මං ගොඩාක් ධර්මයේ දන්නේ නැහැ කිව්වා. මේ රහතන් වහන්සේ නමක් කියන්නේ. මං අවබෝධ කරගත්ත දේ හකුලවල කියන්නම් කිව්වා. එක ගාථාවයි කිව්වේ. දැන් බලන්න අර සංජය ළඟ කොච්චර කල් වැඳගෙන වතාවත් කර අධර්මයේ අහගෙන හිටියත් මෙලෝ අවබෝධයක් ලැබුණේ නැහැ. හැබැයි හරි ධර්මය එක ගාථාව ඇහෙනකොට ගාථාවේ පද දෙකයි ඇහුනේ. යේ ධම්මා හේතුප්පබවා තේ සංහේතු තථාගතෝ ආහ. ඔය පද දෙක ඇහෙනකොටම සෝවාන් ඵලයටපත් වුණා. එතකොට බලන්න ගාථාවක පද හතරයි පද දෙකක් ඇහෙනකොට සෝවාන් වුණා. හරි ධර්මයේ කන වැටුණා නම් පින් ඇති කෙනාට ඒ සැනින් පින මතුවෙනවා. ඒ නිසා අපි දන්නේ නැහැ අපේ ජීවිතේ වෙනස් වෙන අපේ ජීවිතේ අවබෝධයට උපකාර වෙන ඒ බණ පදේ කොයි වෙලේ අපිට ඇහිද දන්නේ. සමහර වෙලාවට ජීවිතේ මොකක් හරි සිදුවීමක් වෙන්න පුළුවන්. දැන් බලන්න සමහර අය හිටියා එක එක්කෙනාගේ කුසලතාව වෙනස්. මේ බුද්ධ ශාසනය තුල දැන් චුල්ලපන්තක හාමුදුරුවෝ ගැන හිතන්න. චුල්ලපන්තක හාමුදුරන්ට එක ගාථාවක් පාඩම් හිටියේ නෑ. ඔබ අහලා ඇතින්නේ. ගාථාවක එක කොටසක් කටපාඩම් කරගන්නකොට ඊළඟ ටික අමතක. ආයුස් පුදුම වීරියක් ගත්ත හරියන්නේම නෑ. එතකොට උන්වහන්සේගේ අයියා රහත් මහා පන්තක මහරහතන් වහන්සේ නම. ගිහින් කිව්වානේ අයියේ මම පැවිදි වුණාට මම කොච්චර උත්සාහ කරත් මට ගාථාවක් පාඩම් කරගන්න බෑ කියලා. දැන් මේ මහරහතන් වහන්සේ නමක් කියනවා එහෙනම් මල්ලි මේ ධර්ම මාර්ගයේ බොහොම පරම ගහම්බීරයි. ඔබට ගාථාවක්වත් පාඩම් කරගන්න බැයි නම් කොහොමද ඇහුව නිවන් දකින්නේ? ඒ නිසා සිවුරු ඇරලා ගිහිල්ලා දෙමව්පියන්ට සලකගෙන පිනක් දහමක් කරගෙන ඉන්න එක හොඳයි කිව්ව එහෙනම් ඊට වැඩි. එතකොට තමන්ගේ අයියා මොකද්ද දීපු උපදේශය? ගාථාවක්වත් පාඩම් කරගන්න බැයි නම් සිවුරු ඇරලා යන එක හොඳයි කිව්වා. චුල්ලපන්තක හාමුදුරුවෝ කැමති නැහැ සිවුරු අරින්න.
උන්වහන්සේ ජීවක අඹවනේ බුදුහාඳුර වැඩ හිටියේ. එතකොට මේ අඹවනේ තමයි කුටි සෙනසුන් වල වැඩ හිටියේ. ඒ පැත්තකට ගිහිල්ලා හොඳටම අඬ ඉන්න පොඩි හාමුදුරු. බුදුරජාන් වහන්සේ එතනින් යනකොට දැක්ක මොකද චුල්ලපන්තකෝය. ඇස්වල කඳුළු කියලා. මෙහෙ ඉන්න කියලා එක් කරගෙන ගියා. කියලා බුදුරජාන් වහන්සේව මොකද චුල්ලපන්තක? අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මහා පන්තක ස්වාමීන් වහන්සේ මට සිවුරු ඇල්ල ගෙදර යන්න කිව්වා ගාතාවක්වත් පාඩම් හිටින් නැති නිසා. බුදුරජාණන් වහන්සේ වදාලා චුල්ලපන්තක මේ බුද්ධ ශාසනයේ මහා පන්තකගේ දෙයක් නෙමෙයි කිව්වා. මෙහෙ එන්න කියලා එක්කන් ගියා. ගිහිල්ලා බුදු ඇසින් බැලුවා බලනකොට කල්ප ලක්ෂයක් පෙරම් පුරපු කෙනෙක්. 80 මහා ශ්‍රාවකයන්ට අයිති කෙනෙක් මේ. මනෝමය ශරීර මවන භික්ෂූන් අතර අග්‍රස්ථානෙ ලබන්න සසර පින් කරගෙන ආපු කෙනා. හැබැයි ගාතාවක්වත් පාඩම් හිටින්නේ නැහැ. බුදුරජාන් වහන්සේ බැලුවා මේ කෙනාට ධර්මාවබෝධය ලබලා දෙන්න මොන ක්‍රමයකටද සසර පින හිත වැඩිලා තියෙන්නේ. බුදුහාඳුර දැක්ක එක අවස්ථාවක සසර තිත්ත වෙලා කලකිරිච්ච අවස්ථාවක් තියෙනවා රජ කෙනෙක්. ඒ කාලේ මේ චුල්ලපන්තක පෙර සංසාරේ එක ආත්මික රජ කෙනෙක්. ඒ රජ්ජුරුව කැමති හරි පිළිවෙලට ඇඳලා කරලා ඉන්න. එහෙමයි ඉන්නවන්නේ සමහරු. එතකොට ඇඳුමක් ඇඳත් ආයි එක දවසක් ඇඳපු එක අඳින්නේ. ඒක ආයි හොදලමයි අඳින්නේ. එතකොට ඊළඟට පොඩ්ඩක් අඳ නම් ඒ විසි කරනවා. මේක හරියන්නේ නැහැ කියලා. එතකොට ඊළඟට මැද්දා සමහරට එක රැල්ලක් මොන හරි පිටියොත් ඒක අඳින්නේ. එහෙමයි නේ. ඉතින් මේ වගේ රජ්ජුරුව හරි පිළිවෙලට බොහෝම පිරිසිදුව ඇඳලා ඉන්න කැමති කෙනෙක්. ඒ නිසා රාජ්‍ය සභාවට ගියත් දවස ගානේ රාජකීය සලුපිලි සුවඳ ගහන්න පිළිවෙලට බොහෝම ලස්සනටම හදලා තියන්න ඕන. දවසක් රජ්ජුරුව වටිනා රාජකීය සලුවක් බොහෝම පිළිවෙලට ආසාවෙන් ඇඳලා එදා රාජ්‍ය සභාවට ගියා. එදා දවසම කටයුතු ගොඩාක් තිබිලා හවස් වෙනකන් රාජ්‍ය සභාවේ මේ වැඩ කරලා දැන් රජ්ජුරුවන්ටම වෙහෙසිලා දාඩිය වැක්කිරිලා එදා රජ්ජුරුව ඇවිල්ලා බැලුවා මේ ඇඳගෙන ගිය ඇඳුමට මේ පැය කීපයක් යනකොට වෙලා තියෙන දේ. මුළු ඇඳුමම අපිරිසිදු වෙලා ඇකිලිලා දාඩිය ගඳේ බෑ. රජ්ජුරුවන්ට එදා තමන්ගේම කය ගැන කලකිරුණා. අපි කියන්නේ තිත්ත වෙනවා කියලා. ඒ වගේ සමහරුන්ට සමහර දේවල් තියෙනවා හිතට කාවදිනවා. අර ඇඳුම අරගෙන අතට අරගෙන බලාගෙන හිටියා මේ පොඩි වෙලාවකට කොච්චරනම් ඇඳුම අපිරිසිදු වුණාද? කය ගැන මේ කය මොනතරම් අසූචි වැగిරෙන මේ දහඩිය වැగిරෙන ඇස් වලින් කඳුළු නහයෙන් හොටු කටෙන් කෙල මේ නවදුරකින් අසූචි වැగిරෙන කුණු කයක්නේ මන් දරාගෙන ඉන්නේ කියලා එදා කය ගැනම හිතා කල්පනා කරා. බුදුරජාන් වහන්සේ දැක්ක මෙන්න මේ පින මතු කරන්න පුළුවන්. බුදුරජාන් වහන්සේ පිරිසිදු රෙදි කඩක් දුන්නා චුල්ලපන්තක හාමුදුරන්ට. රජෝ හරනම් මේක අපිරිසිදු වෙනවා කියලා රෙදි කඩ දිහා බලාගෙන ඕක පිරිමදින්න කිව්වා. එතකොට අර රෙදි කඩ දිහා බලාගෙන මේක අපිරිසිදු වෙනවා කියලා රෙදි කඩ පිරිමදිනකොට අර පෙර සසර එදා රජ කෙනෙක් හැටියට ඒ පිරිසිදු රෙදි කඩ කිලුටු වෙලා අර හිතේ ඇතිවෙච්ච කලකිරීමම ඒ පිනම මතු වුණා. පොඩි වෙලාවයි බුදුරජාන් වහන්සේ චුල්ලපන්තක හාමුදුරන්ට ওই උපක්‍රමයේ කියලා දීලා බුදුහාමුදුර වැඩියා ජීවකගේ නිවසේ දානයක් හදලා. ජීවක බුදුහාමුදුරන්ට මේ උපස්ථාන කරන්නම පාරමී පුරාගෙන පෙරම් පුරාගෙන ආපු වෛද්‍යවරයා. ඒ නිවසට ගිහිල්ලා දැන් දානි බෙදන්න හදනකොට බුදුහාමුදුරෝ පාත්‍රයේ අතින් වැහුවා. ජීවක ඇහුවා නේ ස්වාමීනි අපෙන් අඩුවක් වුණාද? බුදුරජාන් වහන්සේ වදාලා ජීවක එක භික්ෂුවක් ඉන්නවා කිව්වා ආරාමේ. උන්වහන්සේව දැන් එක්කන් එන්න කාලයයි කිව්වා. ඉක්මනට සේවකයෙක් වැරියා ගිහිල්ලා අර ස්වාමීන් වහන්සේ වඩම්මගෙන අන්න එක්කෙනෙක් ආරාමේ වැඩ ඉන්නවලු. යනකොට එකම ස්වාමීන් වහන්සේ කෙනෙක් බිම වාඩි වෙලා භාවනා කරනවා, කෙනෙක් සිවුරක් වනනවා, කෙනෙක් මිදුලාතු ගන්නවා. එකම රූපේ තියෙන්නේ. එක එක ස්වරූපයෙන් පිරීලා ඉන්නවා ආරාමේ පුරාම. ගිය සැනින් ආපහු ආවා. අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ එකම රූපේ තියෙන ගොඩාක් අය ඉන්නවා කිව්වා. බුදුරජාන් වහන්සේ වදාලා ඔබ ආයෙමත් යන්න. ගිහිල්ලා අහන්න කවුද චුල්ලපන්තක කියලා ඒ පිරිස අතරට ගිහිල්ලා අහන්න කිව්වා. කෙනෙක් කතා කරයි මමයි කියලා. උන්වහන්සේගේ ගිහිල්ලා අතින් අල්ලලා උන්වහන්සේට වන්දනා කරන්න කිව්වා. එතකොට අනිත් ඔක්කොම නැති වෙයි. උන්වහන්සේ වෙක්කන් එන්න කිව්වා. ගිහිල්ලා ඇහුවා කවුද චුල්ලපන්තක? මමයි කිව්වා.
උන්වහන්සේගේ ගිහිලා අතින් අල්ලලා ස්වාමීනි දානෙට වඩින්න ඔබ වහන්සේට සියල්ල සූදානම් කියලා වන්දනා කරා. අර ඔක්කොම අතුරුදහන් වුණා. එක් කරගෙන ආවා. බුදුරජාන් වහන්සේ දානෙ වළඳන්න පෙර මාර සංඝ පිරිස අතරෙදිම කියනවා මහණෙනි මේ තමයි මගේ බුද්ධ ශාසනයේ මනෝමය ශරීර මවන භික්ෂූන් අතර අග්‍රම කෙනා කියෝ. එතකොට බලන්න අර සුළු උපක්‍රමී. හැබැයි බලන්න මහා පන්තක ස්වාමීන් වහන්සේගේ උපදේශ මොකද්ද? සිවුරු ඇල්ලලා යන්න කිය මේක නම් හරියන්නේ නැහැ කිය ඔයාට. එතකොට මහා පුරුෂයන්ට මේ 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා අතර අයටත් රහත් වෙන්න පින තිබ්බ අයට එක ගාතාව පාඩම් කරගන්න බැරි කාරල් තිබිලා තියෙනවා. ඒ නිසා මතක තියාගන්න සමහර චරිත ගත්තොත් සමහර කාලේ එනවා සමහරුන්ට. දැන් බුද්ධ ශාසනය තුල ඔය වගේ මේ අවුරුදු 25ක් වීරිය වැඩුවක් කියන සෝන හාමුදුරු සමාධියක්වත් නැහැ. අන්තිමට සක්මන් කළ යටිපතුල් පැලුණා කියන. අඩිය තියෙනකොට ලේ සක්මනේම ලේ කියන. අන්තිමට ඒත් පුදුම වීරියක් කියන්නේ දන ගහගෙන දනිස් දෙකෙන් සක්මන් කරා. මැරුණත් නවත්තන්නේ නැහැ කියලා. එහෙම සක්මන් කළා. දැන් දනිස් දෙක ඉදිමිලා එහෙම ඇදගෙන වැටුණා සක්මනේ. අවුරුදු 25ක් කොහොම වීරිය වැඩුවා සමාධියක්වත් නැහැ. දැන් අද වගේ කාලයකද කියලා හිතන්න. බුදුහාමුදුරු වැඩ ඉන්න. එක ගාථාව අහලා රහත් වෙන මාර්ගඵල ලබන පෙළහර පාන ශ්‍රාවකයෝ වැඩ හිටපු කාලෙක අවුරුදු 25ක් සමාධියක්වත් නැතුව පැවිදි වෙලා වීරිය වැඩුවා කියන්නේ. කකුල් පැලෙනකන් සක්මන් කරා කියන්නේ පුදුම වීරියක්නේ. අන්තිමට අවුරුදු 25කට පස්සේ හිතුණා මට පින නැතුව ඇති. සිවුරු ඇරලා යනවා කියලා හිතුණා. මට මේක හරියන්නේ නැහැ කියලා. ඒ සිතුවිල්ල ආවේ අවුරුදු 25ක් ගිය තැන. බුදුරජාණන් වහන්සේ ඒ සිතුවිල්ල හිතට එනකොටම බුදු ඇසට යොමු වුණා. බුදුරජාණන් වහන්සේ ඉරදීන් පෙනී හිටියා. පෙනී ඉඳලා ඇහුවා චුල්ලපන්තක ඔබ වීරිය අත මේ සෝන උන්වහන්සේගේ නම. සෝන ඔබ වීරිය අතහැරියා නේද කියලා ඇහුවා. අනේ ස්වාමීනි බලන්න කිව්වා මගේ මේ යටිපතුල්. මේ සක්මන පුරාම තියෙන්නේ මගේ මේ යටිපතුල් වල ලේ කිය. මගේ දනිස් දෙකත් ඉදිමිලා. අවුරුදු 25ක් මං වීරිය වැඩුවා. සමාධියක්වත් නැහැ කිය. එතනදී බුදුරජාණන් වහන්සේ අහනවා සෝන ඔබ ගිහි කාලේ ඔබ රාජකුමාරයෙක් නේද? අනේ ස්වාමීනි ඔව් කිව්ව මං රාජකම රාජකීය රාජකුමාරයෙක්. මේ සියලු සැප සම්පත් අතහැරලා තමයි මේ නිවන් දකින්න පැවිදි වුනේ. ඒත් අවුරුදු 25ක් වීරිය වඩලව සමාධියක්වත් වෙන කෙනෙක් නම් ඉන්නවද ඔච්චර කාලනේ? ඉච්ඡර වීරිය වඩලවත් බුදුරජාන් වහන්සේ අහනවා සෝන ඔබ ගිහි කාලේ පැවිදි වෙන්න කලින් ඔබ ආස කරපු දෙයක් තිබ්බද? ස්වාමීනි මං සිතාර් වාදනයට ආසයි කිව්වා. දැකලා ඇතිනේ ඔය සිතාර් කියන. බුදුරජාන් වහන්සේ අහනවා සෝන සිතාර් වාදනය කරද්දී ඔබ සිතාරේ තත් ඕනෑවට වැඩිය තද කරලා හිර කරොත් ඔබට මිහිරි ස්වරයක් එනවද ඇහුවා. නෑ කිව්වා. එහෙනම් සිතාරේ තත් ලිහිල් කරලා බුරුල් කරලා වාදනය කෙරුවොත් ඒත් වාදනය කරන්න බෑ ස්වාමීනි කිව්වා. එහෙනම් කොහොමද ඔබ සිතාර් වාදනය කරේ? එතකොට සෝනහාඳුර කියනවා ස්වාමීනි මං සිතාරේ තත් ගොඩක් තද කරන්නෙත් නැතුව ලිහිල් කරන්නෙත් නැතුව මිහිරි ස්වරයක් එන ප්‍රමාණයට සුසර කරලා වාදනය කරා. බුදුහාඳුර වදාලා සෝන ධර්මාවබෝධයට අවශ්‍ය වීරියත් ඔය වගේමයි කිව්වා. වීරිය වැඩි වුණාම හිත උද්දච්චයට යනවා කිව්වා. අධික වීරියක් තියෙනකොට අපි කියන කලබලේ මොකුත් කරගන්න බෑ කියලා සමහර හිත කලබලයි. මං කොහොම හරි මේක කරගන්න මං කොහොම හරි මේක කරගන්න. හිත කලබලයි. එතකොට හිත විසිරෙනවා. වීරිය අඩු වෙච්ච ගමන් වෙන්නේ කුසීතකමට වැටෙනවා. එහෙම නින්දට වැටෙනවා, නිදිමතට වැටෙනවා, අලසකමට වැටෙනවා, කම්මැලි හිතෙනවා. ඒ වීරිය අඩු වුණාම බුදුරජාන් වහන්සේ වදාලා අඩු වීරියකුත් නැතුව ගොඩාක් වැඩි වීරියකුත් නැතුව භාවනා නිමිත්තේ හිත පිහිටවන්න අවශ්‍ය වීරියක් ගන්න කියලා. ඔය උපදේශ දීලා බුදුහාඳුරෝ වැඩියා. පහවදා පුදුම වීරියකින් භාවනා කරා හිත එකඟ වුණා. සමාධියක් ඇති වුණා. ඒ තුල විදර්ශනා වැඩුවා. දින කීපයකින් කෙලෙසුන්ගෙන් මිදලා රහත් වුණා. ඒ තමයි මේ බුද්ධ ශාසනයේ ආරම්භක වීරිය ඇති භික්ෂුන් වහන්සේලා අතර අග්‍රම කෙනා. සෝනහාමුදුරුවෝ. එතකොට හිතන්න උන්වහන්සේට සිවුරු ඇල්ලලා යන්න හිතුණා මේක බෑම කියලා. එහෙනම් හිතන්න මේ නිවන් දකින්න පින තිබ්බ 80 මහා ශ්‍රාවකයන්ට අයිති පෙර සසරේ පෙරුම් පුරාගෙන ආපු මහා පුරුෂයෝ මේ. ඒ සමහර වෙලාවට
මේක බෑ කියලා හිතෙන වෙලාවල් එනවා. දැන් බලන්න සෝවාන් වෙන්න පින තිබ්බ අය අද නිරේ දුක් විඳින අය ඉන්නවා බුදුහාඳුරන්ගේ කාලේ බුදුහාඳුර මුණ ගැහිලා. අජාසත් රජුරෝ එහෙම කෙනෙක්. සෝවාන් වෙන්න පිනක් තිබ්බා කියනවා. බුදුහාඳුරුත් ඇස් දෙකෙන් දැක්කා බුදුහාඳුරුත් මුණ ගැහුණා බණත් ඇහුවා. හැබැයි ඊට කලින් පාප මිත්‍ර සේවනය නිසා පීතෘ ඝාතන අකුසලයක් කරගෙන නිරේ යන්න කර්ම කරගත්තා. අද අපායේ. ඒ වගේ සමහර අය ඉන්න උත්සාහ නොකිරීම නිසා දවසක් රජගහනුවර බුදුරජාණන් වහන්සේ වඩිනකොට වයසක දෙන්නේ තැටි දෙකක් අරන් හිඟමන යන. බුදුරජාණන් වහන්සේ ඒ දිහා බලලා අනුකම්පා සහගත සිනාවක් පහළ කරා. ඔය hina වෙනකොට දැන් අපිට නම් එක එක hinaවල් තියෙනවන්නේ. අපහසෙට hina වෙන්න පුළුවන්, උපහසෙට hina වෙනවා. කොක් හඬලා hina වෙනවා කියන එක එක hinaවල් ගොඩක් තියෙනවා. ධර්මයේ තියෙන එක එක hinaවල් ගැන. බුදුවරු සිනහ පහළ කරනකොට ඒකට ධර්මයේ කියන්නේ හසිතුප්පාදේ කියලා. බුදු කෙනෙක් සිනහ පහළ කරනකොට සතර දලදාවන්ගේ අග විවර වෙනවා කියනවා. දත් ඔක්කොම පේන්නේ. සතර දලදා අගින් විවර වෙලා පේනවා. ඒ දත් අගින් සුදු බුදු රැසක් පැන නගිනවා එතකොට. සුදු පාට බුද්ධ රශ්මි වලල්ලක් බුදුරජාණන් වහන්සේගේ සිරස වටා 3 වලල්ලක් ප්‍රදක්ෂිනා වෙලා එහෙම බුදු රැස් වලල්ල අහසට පැන නගිනවා කියනවා. එතකොට ආනන්ද හාමුදුරුවෝ පිටිපස්සෙන් වැඩියක් දන්නවා බුදුහාඳුරන්ගේ සිරස වටා සුදු බුදු රැසක් පැන නගින කැරකිලා අහසට පැන නගිනකොට මේ බුදුහාමුදුරුවෝ යම් ධර්ම කාරණයක් මතු කරන්නයි සිනහ පහළ කරේ. එතකොට මේ බුදු කෙනෙක් සිනහ පහළ කරන්නේ ධර්ම කාරණයක් මතු කරන්න ඕනේ වුණාම. දැන් අර වයසක දෙන්න පාර යනවා තැටි දෙකක් අරන් හිඟමනේ. බුදුරජාන් වහන්සේ අනුකම්පාවෙන් බලාගෙන ඉඳලා අනුකම්පා සහගත සිනහවක් පහළ කරන්නේ. ආනන්ද හාමුදුරුවෝ දැක්කා බුදු රැස් වලල්. ආනන්ද හාමුදුරුවෝ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ කුමන හේතුවක් නිසාද මේ සිනහ පහළ කරන්නේ? ආනන්ද මේ දෙන්න අඳුරනවද බලන්න කි. අර වයසක දෙන්නේ දැන් ඔළුවත් අවුල් පාරේ යනවා හිඟමනේ යනවා පිස්සුවෙන් වගේ. ආනන්ද හාමුදුරුවෝ බලාගෙන ඉන්නකොට මතක් වුණා නේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මීට බොහෝ කාලයකට පෙර බුදුහාඳුරු බුදු වෙච්ච මුල් කාලේ මේ රජගහනුවරට වඩිනකොට එදා මේ නගරේ හිටපු ධනවත්ම සිටුවරයයි සිටු දියණියයි නේද කියෝ. නගරේ ඒ කාලේ හිටපු ධනවත්ම සිටුවරයයි සිටු දියණියයි. බුදුරජාන් වහන්සේ වදාලා ආනන්ද ඔබ අඳුනගත්තා කියෝ. මේ දෙන්නා තරුණ කාලේ ධර්මයේ දියුණු කරා නම් ගිහි ජීවිතේ අනාගාමි වෙන්න පින තිබ්බ දෙන්නෙක් කියෝ. මැදි වයසේ ධර්මයේ පුරුදු කරා නම් සකදාගාමි වෙන්න පින තිබ්බා කියෝ. වයසට ගිහිල්ලා සිහි කල්පනාව තියෙන කාලේ ධර්මයේ වැඩුවා නම් සෝවාන් වෙන්න හරි පිනක් තිබ්බා කියෝ. තරුණ කාලේ උත්සාහ කරෙත් නැහැ, මැදි වයසේ උත්සාහ කරෙත් නැහැ, වයසට ගිහිල්ලා පුළුවන් කාලේ උත්සාහ කරෙත් නැහැ. පින ගෙවෙන පින තියෙනකන් තමයි සිටු තනතුරු ඔක්කොම ධනය සල්ලි වාගේ ඔක්කොම පින තියෙනකන් තමයි ඔක්කොම සෙල්ලම් ටික. පින ගෙවිලා අවසන් වෙනකොට අන්තිමට මහා පාරට වැටලා පින ගෙවෙනකොට ආයි එක රැයයි. බලන්න සමහරු රජමැදුරේ හිටියත් එක රැයෙන් මහා පාරට වැටෙන්නේ නැද්ද? ලොකු ගෙවල් හදාගෙන ඉන්නවා. ගින්නකින් සියල්ල විනාශ වෙන්න පුළුවන්. සුනාමිය ආවා. පොළොවටම සමතලා වෙච්චිව නැද්ද? අත්තිවාරම් විතරයි සමහරුන්ගේ ගෙවල් දොරවල් වල. ගොඩනැගිලි පිටින් කඩාගෙන වැටුණා සමහර. මහා පොළොවට භූමිකම්පාවකින් සුළඟකින් ගින්නෙන් ජලයෙන් විනාශ වෙන්න පුළුවන්. එක්කෝ අපි දන්නෙත් නැහැ සමහරට ඔබේ ඉඩ කඩන් දීපල කොහේ හරි ඉන්න හතුරෙක් කොරෝප්පුවල් ලියාගෙන අයිති කරගෙන තියෙන්නත් පුළුවන්. ඔබ දන්නෙත් නැහැ. රජ්ජුරුවන්ට බැයිද එක රැයින් රාජසන්තක කරගන්න. අපිට මේ මගේ ඉඩම කිව්වට එක රැයින් රාජසන්තක කරගන්න පුළුවන්. ඒ නිසා අපිට තියෙන දේපල වස්තුව බලන්න සමහර අය ඔබ ඔය මානසික රෝහලකට එහෙම ගිහිලා චුට්ටක් විස්තර හොයලා බලන්නකො මිනිස්සු දිහා. රටේ හිටපු හොඳ ව්‍යාපාරිකයෝ ඉන්නවා අද පිස්සු හැදිලා. වෛද්‍යවරු ඉන්නවා, ඉංජිනේරුවෝ ඉන්නවා, බැංකු මැනේජර්ලා ඉන්නවා. නොඑක් චරිත එක එක જાති අය. ඒ නිසා සමාජය හොඳට හිටපු ගන්නපු අය ඔළුව අවුල් වෙලා පොඩි දෙයක් ඇති ජීවිතේ කඩාගෙන වැටෙන්න. ඒ නිසා පින්වතුනි පුළුවන් තරම් පිනක් කරගන්න, කුසලයක් කරගන්න, ධර්මයේ දියුණු කරගන්න ලොකු උත්සාහයක් ගන්න. අපි දන්නේ නැහැ අද අපි මෙහෙම හිටියට මොන විදිහට අපිට ඉදිරියේ මොනවා වෙයිද, හෙට මොකක් වෙයිද. ඒ නිසා පින කියන එක
අපිට හැමදාම රැකෙන්න බෑ. පිනේ විපාක ගෙවිලා දැන් අපි අකුසලයක් කරත් අකුසලයේ විපාක ගෙවිලා අවසන් වෙනවා. කරන පිනේ විපාකත් විපාක දීලා අවසන් වෙනවා. බුදුහාමුදුරන්ගේ කාලේ බුදුරජාන් වහන්සේ වැස් දෙකෙන් දැකලා මුණ ගැහිලා. දැන් අපි හිතනවා අනේ අපිට බුදුන් දකින්න තියෙනවා නම් හිතන අය නැද්ද? අනේ අපිට බුදුන් දකින්න. අපි දකින්න ඇති ඕන තරම්. කොච්චර බුදුරු පහළ වුණාද අතීත සංසාරේ දිහා ගනිද්දී. ඒ බුදුහාමුදුර ඇස් දෙකෙන් දැකලා අපාය ගියයි නැද්ද? දේවදත්ත දැක්කේ නැද්ද ඇස් දෙකෙන් බුදුහාමුදුරන්? චින්චි මානවිකාව සූප්‍රබුද්ධ රජුරු බුදුහාඳුරන්ගේ මාමණ්ඩිනේ සූප්‍රබුද්ධ රජුරු බුදුහාඳුරන්ට නිඳා කරලා පාර වලක්වලා අන්තිමට පොළොව පලාගෙන අපායටම වැටුණා. කොච්චර බුදුහාඳුරන් ඇස් දෙකෙන් දැකලා හතුරුකම් කරපු මිනිස්සු හිටියද? ඒ නිසා බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ උන්වහන්සේ ඇස් දෙකෙන් බලන්න නෙමෙයි. ඇස් දෙකෙන් දකින්න තියෙනවනේ ඒකත් පිනක් තමයි පින් ඇති කෙනෙකුට. බුදුහාඳුරු පෙන්වුවේ යෝ ධම්මං පස්සති සෝමං පස්සති. ධර්මයෙන් දකින්න එච්චරයි. බුදුහාඳුරන්ගේ කාලේ හිටියව බහලා ඇති වක්කලි කියලා හාඳුරු කෙනෙක්. මේ වක්කලි බුදුහාඳුරු දවසක් බණ කියන්න යනකොට තරුණෙක් පැවිදිලා නැහැ. ওই පාරේ ඇවිදගෙන යන පිරිස බොහෝ පිරිසක් බුදුහාඳුරු බණ කියනකොට බණ අහනවා. මේ තරුණයා අර පිරිස අතරින් ඇවිල්ලා බණ අහගෙන හිටියා. බුදුරජාණන් වහන්සේගේ රූපේට පුදුමාකාර ආසාවක් ඇති වුණා. මහා පුරුෂ ලක්ෂණ වලින් යුක්ත ඒ බුදුහාඳුරන්ගේ බුදුරුව උන්වහන්සේගේ දහම් දේශනකට දත් අගින් සුදු බුදු රැසක් පැන නගිනවා. අෂ්ටාංග සමන්නාගත බ්‍රහ්මස්වරයකින් යුක්තයි කියන බුදුහාඳුරන්ගේ හඬ. ඒ කටහඬ බුදුහාඳුරන්ගේ ධර්ම දේශනා විලාසයේ ඒ බණපද බුදුහාඳුරෝ දහම් දේශන ඉරියව්ව බුදුහාඳුරන්ගේ බුදුරුව දෙතිස් මහා පුරුෂ ලක්ෂණ මේ බුදුහාඳුරෝ ගැන පුදුම ගෞරවය දැන් ආසාව වැඩි. අනේ මේ වගේ කෙනෙක් අනේ මං උන්වහන්සේ ළඟ මාත් පැවිදි වෙනවා කියලා හිතුවා. දැන් මේ නිවන් දකින්න ආසාව නෙමෙයි. බුදුහාඳුරන්ගේ රූපේට මහා පුරුෂ ලක්ෂණ වලට අර කටහඬට ඇලුම් කරලා පැවිදි වුණේ. පැවිදි වුණේම නිවන් දකින්න හිතාගෙන නෙමෙයි. පැවිදි වෙච්ච දවසේ ඉඳන් බුදුරජාන් වහන්සේ කොහෙද වැඩ ඉන්නේ වක්කලි හාමුදුරුවෝ දැන් බලාගෙන ඉන්නවා. බුදුහාඳුරෝ දහම් දේශනකට ධම්සභා මණ්ඩපේ බුදුහාඳුරෝ පේන තැනක වාඩි වෙනවා. බුදුරජාන් වහන්සේ දිහා බලාගෙන ඉන්නවා. උන්වහන්සේගේ බුදුරුව දිහාමයි බලාගෙන ඉන්නේ. ඉතින් ඔහොම කාලෙ ගෙවිලා ගියා. දැන් වක්කලි හාමුදුරුවෝ බුදුහාඳුරු ගිජ්ජකූට පර්වතයේ වැඩ හිටියේ. වක්කලි හාමුදුරුවොත් ඒ අසලම පර්වතයක් මුදුනේ බුදුහාඳුරන්ගේ ගන්ධ කුටිය පේන මානි තමයි කුටියක නතර වෙලා හිටියේ. නිතර දවසට දෙතුන් පාර බුදුහාඳුරු බලන්න ඕනේ. නැත්නම් හිතට හරිනේ. ඉතින් තාම මේ බුදුහාඳුරු දකින්න ආස වුණාට සෝවාන්වත් වෙලා නැහැ ඒ වෙනකොට. වක්කලි හාමුදුරන්ට හොඳටම ලෙඩ වුණා. මාරාන්තික අමාරුවක් ආවා. දැන් වක්කලි හාමුදුරන්ට කයේ රෝගයට වඩා හිතේ රෝගේ බලවත්. සේවකයෙකුට කතා කරලා කිව්වනේ ඔබ බුදුහාමුදුරන්ව බලන්න යන්න. මගේ වචනින් මේ වක්කලි වන්දනා කරන්න කියලා බුදුහාමුදුරන්ට වන්දනා කරන්න. වක්කලිට බොහොම අමාරුයි අසනීපයි තථාගතයන් වහන්සේට මාව බලන්න පුළුවන් නම් වඩින්න කියලා ආරාධනා කරන්න කියලා. බුදුරජාණන් වහන්සේ දා වක්කලි හාමුදුර බලන්න වැඩියා. ඇවිල්ලා ඇහුවා ඉස්සලා ලෙඩේ ගැන ඇහුවා. දැන් වක්කලි හාමුදුරු වැඳගෙන ඉන්න බුදුහාමුදුරු දිහා බලාගෙන ඇස් වලින් කඳුළු ඇක්කෙරෙන. ඇහුවා වක්කලි මොකද මේ? ඔබ බොහොම දුකින්ද ඉන්නේ? ඔබට සීලය ගැන ප්‍රශ්නේ අනේ ස්වාමීනි මට සීලය ගැන ප්‍රශ්නයක් නැහැ කියෝ. එහෙනම් වක්කලි ඔබ දුක් වෙන්නේ ඔබට සමාධිය පිරිහුණා කියලාවත් දුකක් අනේ ස්වාමීනි එහෙම දෙයක්වත් නෙමෙයි. එහෙනම් වක්කලි ඔබට ප්‍රඥාව ගැන ගැටලුවක්ද? ස්වාමීනි එහෙම දෙයක් නෙමෙයි. එහෙනම් මොකක්ද ඇහුවා? මම වෙනදා තථාගතයන් වහන්සේව බලන්න දවසට දෙතුන් පාර එනවා. දැන් මට මේ ලෙඩේ හැදුනට පස්සේ නැගිට ගන්නවත් බෑ කියෝ. බුදුහාඳුරු බලන්න විදිහක් නැහැ කියෝ. අන්න එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා කින්තේ වක්කලි මිනා පූතිකායින දිත්තේන. ඒකේ තේරුම තමයි වක්කලි මේ කුණු වෙලා යන කුණු ශරීරයක් දිහා බලාගෙන ඉඳලා ඔබට තියෙන ප්‍රයෝජනෙ මොකක්ද කියලා හෙව්වා. එතකොට බලන්න දෙතිස් මහා පුරුෂ ලක්ෂණ වලින් යුක්ත බුදුරජාණන් වහන්සේම තමන්ගේ රූප කය ගැන බුදුහාමුදුරුවෝ මහනවා වක්කලිගෙන් වක්කලි මේ කුණු වෙලා යන කුණු ශරීරයක් දිහා ඇස් දෙකෙන් බලන් හිටියා කියලා ඔබට තියෙන ප්‍රයෝජනෙ මොකක්ද කියලා හෙව්වා. වක්කලි ඔබට එහෙම බුදුන් දකින්න බෑ කිව්වා. වක්කලි ඔබ බුදුරජාණන් වහන්සේව දකිනවා නම් යෝ ධම්මං පස්සති සෝමං පස්සති. වක්කලි ඔබ ධර්මයේ දකින්න. ධර්මයෙන් ඔබට මාව දකින්න පුළුවන්. යමෙක් කියනවා නම් මම බුදුරජාණන් වහන්සේව දැක්කා කියලා
සෝ ධම්මං පස්සති යෝ මං පස්සති. එයා ධර්මයයි කිව දකින්න. එයා ධර්මයෙන් මාව දකින්න. ඒ නිසා එහෙනම් අදත් අපිට බුදුහාඳුර දකින්න පුළුවන්ද බැයිද? පුළුවන්ද බැයිද? පුළුවන්. ඒ කොහොමද? ධර්මයෙන්. අපි ධර්මයේ ඉගෙන ගන්නවා නම්, ඒ ධර්මයේ විමසනවා නම්, බුදු ගුණ මෙනෙහි කරනවා නම්, ධර්මයේ ගුණ සිහි කරනවා නම්, ධර්මයට ආස කරන කෙනෙක් නම් ධර්මයේ තුලින් අදත් බුදුරජාණන් වහන්සේව දකින්න පුළුවන්. බුදුහාඳුර එක තැනක පෙන්නනවා මහණෙනි බුදුරජාණන් වහන්සේ විදිහටම සිවුර පෙරෙව්වත් බුදුරජාණන් වහන්සේ සිරිපතුල් තබන විදිහ බලාගෙන උන්වහන්සේගේ සිවුරේ කොනක එල්ලිලා බුදුහාඳුර පස්සෙන් මෙනවා ඒ විදිහටම අඩිය තියතියි. හැබැයි යාගේ හිතේ ධර්මයේ නැත්නම් එයා බුදුරජාණන් වහන්සේට ගොඩාක් දුරින් ඉන්න කෙනෙක් කියෝ. කෙනෙක් යොදුන් ගානක් ඈත ඉඳන් හරි සද්ධාව දියුණු කරනවා, සිල් රකින්න, ධර්මයේ දියුණු කරනවා, බණ භාවනා කරනවා, කොහොම හරි නිවන් දකින්න ඕනේ කියලා අප්‍රමාදීව ධර්මයේ හැසිරෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළා ගොඩාක් දුර හිටියත් එයා බුදුරජාණන් වහන්සේට ළඟින්ම ඉන්න කෙනෙක් කියෝ. එහෙනම් අපිට බුදුහාමුදුරන්ට ලං වෙන්න බුදුරජාණන් වහන්සේව දකින්න තියෙන්නේ ඇස් දෙකින් නෙමෙයි, ධර්මයෙන්. ඇස් දෙකෙන් දැකලා අපාය ගියා හිටියා. ඇස් දෙකෙන් දැක්කා කියලා බුදුගුණ තේරුම් ගන්න බැරි වෙච්ච අය කොච්චර හිටියද ඒ කාලේ? බුදුහාමුදුරන්ටම ගල් පෙරළුවනේ ඇස් දෙකෙන් දැකලා නැද්ද? කොච්චර දැක්කද? බුදුහාමුදුරන්ට කොච්චර රහතන් වහන්සේලා එක්ක පුදුම චරිත ඒ කාලේ ඉඳලා තියෙනවා. දැන් මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ගැන අහලා ඇතිනේ. මහා කාශ්‍යප හාමුදුරු බුදුහාමුදුරු වගේමයි කියනවනේ පෙනුමේ. මහා කාශ්‍යප හාමුදුරන්ගේ ගෝලයෙක් හිටියා. ඔහි ඇවිදින රස්තියාදුවේ යනවා. බණ භාවනාවක් නැහැ, ඔහි ඇවිද ඉන්නවා. මහා කාශ්‍යප හාමුදුරු ටිකක් අවවාද කරා. ඔබ පැවිදි වුණේ මොකටද? ඔබ සිවුරක් දරාගත්තේ මොකටද? ඔබ අප්‍රමාදීව නිවන් දකින්න මේ මිනිස්සුන්ගෙන් දානමාන මේ පින්නපාතේ වළඳලා සිවුරු පිරිකර වළඳලා ඔබ අපාය යන්නද මේ ලෑස්ති වෙන්නේ කියලා අවවාද කරා. අවවාදෙට වෛර බැන්දා හිටපන් දෙන්නම් කියලා. ඔන්න මහා කාශ්‍යප හාමුදුරුවෝ අනේ පින්නපාත යනකන් ඉඳලා උන්වහන්සේගේ කුටියට ගිනි තිබ්බා. ගිනි තියලා සිවුරු ඇල්ලලා ගියා. ඔන්න ඒ කාලේ මේ බුද්ධ ශාසනයේ තතිය ශ්‍රාවකයා මහා කාශ්‍යප හාමුදුරුවෝ පින්නපාත යනකන් ඉඳලා කුටියට ගිනි තියලා ගියා. එතකොට ඒ කාලේ එහෙම අය හිටියා. බුදුරජාණන් වහන්සේ අවවාද කරද්දී බුදුහාමුදුරුවෝ දැන් ඔබ අහලා ඇතිනේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු වෙලාවේ කොච්චර ශ්‍රාවකයෝ සද්ධාවන්තය හඬා වැළපෙනකොට සිවුරක් දාගෙනම අර සුබද්ද එතනට ඇවිල්ලා මොකද කිව්වේ? උඹලා සතුටු යල්ලා කීවා. ඒ මහා ශ්‍රමණයාගෙන් දැන් අපි ගැලවුණා මිදුණා කීවා. දැන් අපිට මේක කැපයි මේක අකැපයි කියලා නීති දාන්න කෙනෙක් නැහැ. අපිට ඕන විදිහට ඉන්න පුළුවන් කිව්වා. චිතකේ ගිනි නිවෙන්නත් කලින්. ඒ නිසා මතක තියාගන්න එක එක චරිත ගිහි වේවා පැවිදි වේවා බුදුන් දකින්න නම් ධර්මයෙන් බුදුන් දකින්නවා මිසක් වෙන දකින්න ක්‍රමයක් නැහැ. ඒ නිසා ඔබ ධර්මයේ දියුණු කරගන්න දක්ෂ වෙන්න. ඔබ සද්ධාව වඩන්න. ඔබට තියෙන ප්‍රධානම සුගතියක හරි යන්න නම් අවශ්‍ය පළවෙනිම දේ තමයි සද්ධාව. ඒ සද්ධාව ඒකට හේතුව තමයි අපි මේ ඉන්නේ බුද්ධ කාලෙක මතක තියාගන්න. බුදුහාඳුරන්ගේ බුද්ධ ශක්තිය ලෝකේ තියෙන කාලෙක වැඩ ඉන්නේ. තාම බුදුහාඳුරන්ගේ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නවද නැද්ද? තාම ලෝකේ වැඩ ඉන්නවා. මනුස්ස ලෝකේ විතරක් නෙමෙයි දෙව්ලොව සිළුමිනිසයි, බඹලොව සළුමිනිසයි, නාලව දසදහසක් ලෝක ධාතුවල දෙව් බඹුන් මේ ධාතුන් වහන්සේලාට වන්දනා කරනවා. දැන් ඔබ බලන්න අපිට ඇස් දෙකෙන් දකින්න තියෙන දළදා වහන්සේලා අතර මහනුවර ශ්‍රී දළදා මාලිගාවේ දළදා වහන්සේ අපිට අවුරුදු ගානකට පස්සේ හරි දළදා ප්‍රදර්ශන කෙරෙනවනේ මේ රටේ කෙරලා තියෙනවන්නේ. මිනිස්සු කොච්චර පෝලිං වල ඉඳලා දළදා වහන්සේ වන්දනා කරනවද? රන් කොපුවක හරි බහා ඒ දළදා වහන්සේ දැක ගන්න පුළුවන් අද අපිට. දැන් හිතන්න ඔබම හිතන්න දැන් ඔබේ පුංචි කාලේ වැටිච්ච දත් තියෙනවද දැන්? දත් වැටලා නැද්ද? වැටෙනවා. අද නිකන් බලන්න කාගේ හරි දතක් නිකන් අවුරුදු 200-300ක් තිබ්බ මොකක් වෙයිද? ඕක මෙහෙම ඇගිල්ලෙන් පොඩි කරලා කුඩු කරලා යවන්න බෑයිද? හැරිලා කුහර වගේ ඇවිල්ලා නිකන් හුණු කෑල්ලක් වගේ ඒක පිටි වගේ වෙලා කුඩු වෙලා යනවා. දැන් ඔය මැරිලා වල්ලපු මිනිස්සුගේ තියෙනවද අවුරුදු 300කට එහා වල්ලපු මිනිස්සුගේ අද? පොළොව හාරනකොට ඇට කෑල්ලක්වත් හොයාගන්න නෑ බොහෝ දෙනෙක්. තැන් වලින් කෑල්ලක් දෙකක් ඒකත් කුඩු වෙලා ගියවා.
බුදුරජාණන් වහන්සේගේ මේ දළදා වහන්සේලා අවුරුදු දැන් කොච්චරද? 2560 ගානක්. බුදුහාඳුරු පිරිනිවන් පාලා. අදටත් ඒ විදිහටම වැඩ ඉන්නවා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පානකොට කරපු අදිෂ්ඨානයට අනුව මුම් පියලි ප්‍රමාණයට, කඩසහල් ප්‍රමාණයට, අබෑට ප්‍රමාණයට විසිරී ගියේ ධාතුන් වහන්සේලා අදටත් ඒ ප්‍රමාණ වලින් වැඩ ඉන්නවා. ඊළඟට නිකන් හිතන්න අපි නිකන් ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ දිහා බලන්න. අද ඔබට ගමේ පන්සලේ චෛත්‍ය මේ බෝධීන් වහන්සේගේ ආයුෂ හොයලා බලන්න. කොච්චරක් විතරද ගමේ පන්සලේ ඇතිනේ බෝධියක් නේ. හොඳට හොයලා බලන්න ලොකු බෝධීන් වහන්සේලා තියෙන පන්සල් ඇති. අපේ සීයාගේ කාලේ, අපේ ආච්චිගේ කාලේ සීයාගේ තාත්තලා තමයි මේ පන්සලේ දායකයෝ. ওই බෝධි රෝපණය කරේ ඒ කාලේ අනුරාධපුරෙන් වඩම්මලා ওই කතා අහන්න හම්බෙයි. උපරිම අවුරුදු 100ක් 150ක් යනකොට බෝධීන් වහන්සේලා දීරලා කඩා වැටිලා අතු කඩා වැටිලා අපවත් වෙලා. එතකොට අනුරාධපුර ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ දැන් අවුරුදු කීයක්ද? 2500 ගානකට එහා හරි ආයුෂ ගත්තොත්. මව් කුසෙන් බිහි වෙන දවසේම පහළ වෙච්ච සහජාත වස්තු. ඔබ දන්නවා යසෝදරා, චන්නැමතිය, කාන්තකස්සය වජිරාසනේ ළඟින් බෝධියේ බෝ අංකුරේ පහළ වුණේ එදාමයි. ඒ බෝධියේම දක්ෂිණ ශාඛාව මේ. පැලයක් නෙමෙයි. දකුණු පැත්තේ ශාඛාවකින් දකුණු අත්ත තමයි ලංකාවට වැඩැම්මේ. එතකොට මේ දක්ෂිණ ශාඛා බෝධීන් වහන්සේ අදටත් ඒ ප්‍රමාණයෙන්ම පවතිනව නේද? ගොඩාක් විශාල වෙලාද අනිත් බෝධීන් වහන්සේලා දිහා ගනිද්දී? නෑ. එතකොට දැන් අවුරුදු 2000 ගානක් ගියත් තාම පුංචි ප්‍රමාණයෙන්ම ඒ ප්‍රමාණයෙන් පවතිනවා. ඒ බෝධියේම බෝ අංකුර වලින් හටගත්ත බෝධීන් වහන්සේලා ගත්තොත් බොහෝ ප්‍රමාණයක් දැන් අපවත් වෙලා. ඒ නිසා හැබැයි ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ තාමත් ඒ ප්‍රමාණයෙන් වැඩ ඉන්නේ. අපිට තේරෙන්නේ නැති වුණාට මේ විශ්වයේ අපි ජීවත් වෙන මේ කාල ලොකු බුද්ධ ශක්තියක් තියෙනවා. අවුරුදු 5000ක් යන තෙක් මේක තියෙනවා. ඔබ දන්නවා රතන සූත්‍රයේ ආඥාව කෝටි ලක්ෂයක් සක්වල ආඥා පීඨෝප දේශනාවක් හැටියට තියෙනවා. බුදුහාඳුරන්ගේ බුදු ගුණ, ධර්මයේ ගුණ, සංඝ ගුණ, තුනුරුවන්ගේ ආඥාව කෝටි ලක්ෂයක් සක්වල ආඥා පීඨෝප දේශනාව. දැන් බලන්න ඔබ අහලා ඇති වට්ටක පිරිත අහලා ඇතිනේ. පිරිත් පොතේ තියෙන වට්ටක පිරිත. ඒකේ තියෙන අපේ බුදුරජාන් වහන්සේ බුදු වෙලා මේ භික්ෂුන් වහන්සේලා පිරිසක් එක්ක රජගහ නුවරින් වඩිනකොට එක පැත්තකින් ලැබු ගින්නක් පැතිරීගෙන එනවා. විශාල ගින්නක් එනවා මේ පැත්තට. කලබල වෙච්ච කෙලෙස් සහිත ස්වාමීන් වහන්සේලා මාර්ගඵල ලැබුවයි නෙමෙයි අනිත් අය කලබල වෙලා වතුර හොයනවා, නිමන්න හදනවා, ලී දඬු අරගෙන ගින්න නිවන්න උත්සාහයක් ගන්නවා. හම්බෝ අපේ පැත්තට විශාල ගින්නක් එනවා කියලා. බුදුරජාණන් වහන්සේ මේ ගින්න දෙසට පියවර කීපයක් ගිහිලා එක තැනක නතර වෙලා ගින්න දෙස බලාගෙන හිටියා. අර විශාල ලැබු ගින්න ආපස්සට නිවිගෙන ගියා. වේගෙන් නිකන් මුහුදු රළ පාරකට ගින්නක් නිවුණා වගේ ගින්න එක තැනකට ඇවිල්ලා එතනින් ආපස්සට නිවිගෙන ගියා. භික්ෂුන් වහන්සේලා හිතුවා මේ බුදුහාඳුරන්ගේ අදිෂ්ඨානය. බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා සාමීනි ඔබ වහන්සේ මේ නම් ආශ්චර්යයි. තථාගතයන් වහන්සේ ගින්න ළඟට ගිහිල්ලා ගින්න දිහා බැලුවා විතරයි මේ ගින්න නිවිගෙන ගියා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි තථාගතයන් වහන්සේ දැන් කරපු දෙයක් නෑ කිව්වා. ඒ පෙර සසරේ අදිෂ්ඨානයක් තියෙනවා කිය මේ භූමිය අදටත් බලවත්. අනේ ස්වාමිනී අතීත කතාව කියන්න කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි සසරේ පාරමී පුරනකොට ඒක ආත්මයක මෙතන මහ වනාන්තරයක් කියවයිදා. මේ ගස් අතර මෙන්න මෙතන තිබ්බ ගහක පුංචි වටුකුරුළු කූඩුවක එදා බෝසතාණන් වහන්සේ වටුකුරුළු පැටියෙක් හැටියට ඉපදිලා හිටියා කිව්වා. සසරේ පෙර එක ආත්මයක විශාල ලැබු ගින්නක් මේ වගේම ඇවිල්ලා අර ගස් ගිනි අරගෙන වේගෙන් ගින්න පැතිරීගෙන එනකොට පියාඹන්න පුළුවන් අත්තටු පණ තියෙන කුරුල්ල ඔක්කොම පියාඹගෙන ගියා කිව්වා. මේ වටුකුරුළු පැටියගේ අම්මයි තාත්තයි පියාඹගෙන ගියා කිව්වා. එතකොට ඒ අය පියාඹගෙන ගියා. මේ පුංචි වටුකුරුළු පැටියට පියාඹ ගන්න බැරි වුණා. අත්තටු පණ නැහැ. පියාඹන්න අත්තටු පණ නැහැ. ඒ වෙලාවේ දැන් වටකුරුළු පැටියා අර කූඩුවේ ඉඳගෙන සත්‍යක්‍රියාවක් කරනවා. මේ පෙර බෝධිසත්වරුනේ
එතකොට අපිට තේරෙන්නේ නැහැ මේ පුංචි පැටියෙක් වුණත් පෙර බෝධිසත්වරින්ගේ තියෙන ඒ හැකියාව. මේ පුංචි වටකුරුළු පැටියට පෙර බුදුවරුන්ගේ බුද්ධ ශක්තිය හිතට ඒ මොහොතේ හිතට බයක් ඇති වෙච්ච වෙලාවේ සිහි වුණා. හිතනවා පෙර බුදුවරුන්ගේ බුද්ධ ශක්තිය යම්සේද මම සසරේ යම් ගුණයක් පිරුවද. ඇත්තටම අවංකව හිතනවා තමන්ගේ අසරණකම. ඒ වෙලේ හිතනවා මගේ අම්මා තාත්තත් දැන් මාව අතහැරලා පියාඹලා ගියා. මගේ අත්තටු පණක් නැහැ. පියාඹ ගන්නත් බෑ. ගින්නක් පැතිරිලා එනවා. මේ ගහ දිගේ ගින්න එනවා. අනේ මං අසරණයි. හැබැයි මං සසරේ වඩපු යම් ගුණයක් ඇද්ද? පෙර බුදුවරුන්ගේ බුද්ධ ශක්තියක් ඇද්ද? ඒ සත්‍යානුභාවයේ මේ ගින්න නිවේවා, ගින්න ආපසු හැරේවා කියලා හිතුවා. අර පුංචි වටකුරුළු පැටියෙක්ගේ හිතට ආපු සිතුවිල්ල. ඒ සැනින් ගින්න ආපස්සට නිවීගෙන ගියා කියන. ඕක තමයි වට්ටක පිරිතේ තියෙන කතාව. කියලා බුදුරජාන් වහන්සේ වදාළ මහණෙනි ඒ සසරේ බොහෝ කාලයකට පෙර එදා පුංචි වටකුරුළු පැටියෙක් හැටියට මේ භූමියේ ඒ කූඩුවේ හිටියේ මමයි කියනවා. එදා ඒ කරපු සත්‍යක්‍රියාව අදටත් මේ භූමියේ බලවත් කියව. එතකොට බලන්න බෝධිසත්වරෙක් බුදුහාඳුර වදාළ අද තථාගතයන් වහන්සේ එතනට ගිහිල්ලා ඒ සත්‍යක්‍රියාව සිහි කරා විතරයි කියව. එතකොට බුදුහාඳුර මේ මොහොතේ අදිෂ්ඨානයක් කරා නෙමෙයි. බුදුරජාන් වහන්සේ වදාළ මේ භූමිය අදටත් මොනතරම් ගින්නක් ආවත් එතනට ඇවිල්ලා ආපහු නිවිගෙන යනවා මිසක් එතන ගින්නකින් විනාශ කරන්න බෑ කියලා. තාමත් බලවත් කිවයි සත්‍යක්‍රියාව. එතකොට බලන්න බෝධිසත්වයෙක් හැටියට ඒ කාලේ දැන් බලන්න වටකුරුළු පැටියෙක් හැටියට කරපු සත්‍යක්‍රියාව එදා එච්චර බලවත් නම් බුදු වෙලා බුදුහාමුදුරුවන්ගේ බුද්ධ අධිෂ්ඨාන බුදු ගුණ සිහි කරොත් ඒකනේ ධර්මයේ සඳහන් වෙන්නේ බුදු ගුණ අචින්ත්‍යයි. අචින්ත්‍යේසු පසන්නානම් විපාකෝ හෝති අචින්ත්‍යෝ කියන. ඒ අචින්ත්‍ය බුදු ගුණ ගැන හිත පැහැදුනොත් ලැබෙන විපාකයක් අචින්ත්‍යයි. ඒ නිසා ඔබට වැදගත්ම දේ තමයි නිතර බුදු ගුණ හිතන එක පුරුද්දක් කරගන්න. ඒක කාලයක් යනකොට තේරෙන්නේ දැන් අපි මෙහෙම නිකන් කිව්වට ඉතින් අපි දන්නවනේ අපි ඉතින් ওই ඉතිපිසෝ ගාතාව දන්න අපි කොච්චර බුදු ගුණ දන්නවද කියලා හිතේ. ඒක එහෙම නෙමෙයි භාවනාවක් වශයෙන් වඩන්න පුරුදු වෙන්න. නිතර බුදු ගුණම හිතන්න. බුදු ගුණම සිහි කරන්න. එතකොට දේශනාවල ජාතක කතාවල හරි අනන්තවත් සිදුවීම් තියෙනවා. බුදු ගුණ සිහි කරද්දී දැන් බලන්න බුදුහාඳුර දජග්ග සූත්‍රයෙන් පෙන්නන්නේ අපිට බයක් එනවා. තැති ගන්නවා. ලොමු දැහැ ගන්නවා. මොකද කරන්න කියන්නේ? භයංවා චම්බිතත්තංවා ලෝමහංසෝවා. මොකක්ද මේ වෙලාවට කරන්නේ අපි? බුදු ගුණ සිහි කරන්න කියනවා. ධර්මීය ගුණ සිහි කරන්න. සංඝ ගුණ සිහි කරන්න. මේ තුනුරුවන්ගේ ගුණ තුල විශාල ආරක්ෂාවක් තියෙනවා. ඒ නිසා නිතර තුනුරුවන් ගුණ සිහි කරන්න. සද්ධාවෙන් හිත රැක ගන්න. සුගතියක හරි යන්න නම් සද්ධාවමයි අපිට උපකාර වෙන්නේ. එතන තමයි පටන් ගන්න තැන. සද්ධාවන්ත කෙනා තමයි සීල් රකින්නේ. නැත්නම් ආයෙ සීල් රකින්නේ කොච්චර කිව්වත් එයාට ඒකේ වටිනාකමක් තේරෙන්නේ නැහැ. තුනුරුවන් ගැන සද්ධාවේ පිහිටපු කෙනාමයි ඇයි සද්ධාව ඇති වෙන්නේ ධර්මයේ තුලින්. එයා ධර්මයේ දන්නවා. එයා අපායේ බය දකිනවා. ඒ නිසා එයා සීල් රකිනවා. සද්ධාවන්ත කෙනාමයි සීල් රකින්නේ. එයාමයි ආසාවෙන් බණහන්නේ. නැත්නම් බලෙන් බණ ඇසුවත් බණහන්නේ. එයාට එහෙම වමනාවක් නැහැ. අනියෝ වැඩක් නැහැ කියන. සමහරට එක්කාවත් ඉන්නේ නැහැ බණක් අහන ඔය පල්ලෙහාටලා ඉන්නවා. එහෙම තමයි සමහර. බණට ගිහිල්ලා සමහරු එතනට යන්නේ වඳින් රුවන්වැලිසෑය ළඟට ගිහිල්ලා බස් එකටලා ඉන්නවා. ඔයාලා වැඳලා ඉන්නේ කියන මට මං වාහනට වෙලා ඉන්නම් කියන. හිතෙන්නේ හිත නැමෙන්නේ නැහැ කීයට. කවුරු හරි පිනක් කරනකොට එක්කන් ගිහිල්ලා අත ගහත නැහැනේ ඔයා පූජා කරනවා මං එළියට යන්නම් කියන. ඇයි හිත නැමෙන්නේ නැහැ ඒක? සමහර අකුසල් වලින් වැහිලා යනවා. ඒ නිසා පිනක් කරන්න සසර පින තියෙනවා. ඒ නිසා පුළුවන් තරම් පින් කරගන්න දක්ෂ වෙන්න. පින් කරගන්න උත්සාහය ගන්න. කොහොම හරි පිනක් කර කාගේ හරි පිනක හරි එල්ලිලා පිනක් කරගන්න. දැන් අපි කරේ නැත කවුරු හරි පිනක් කරනවා. ගිහිල්ලා අපිට ඒක අනුමෝදන් වෙන්න බැයිද? අනේ සාදු කොච්චර දෙයක්ද කියලා අපි හිතෙන් හරි ඒකට අනුමෝදන් වෙනවා. පින් අනුමෝදන් වීමත් පිනක්. ඒකට අත ගහලා හරි සාදුකාරයක් දීලා හරි සතුටු වෙනවා. කවුරු හරි ඇවිල්ලා ඒක හිතේ දැන් පින රැස් වෙන්නේ චේතනාවෙන්. දැන් ඔබට කවුරු හරි ඇවිල්ලා කියනවා අනේ අපි අනුරාධපුරේ ගියා.
අපි ගිහිල්ලා අටමස්ථාන අපි කප්රුකක් පූජා කරා රුවන්වැලි සෑයට. අපි ජයශ්‍රී මහ බෝධියට මෙහි මල් පූජාවක් කරා. එහෙම කියනකොට දැන් ওই පින අනුමෝදන් වෙන්න පුළුවන්ද බැයිද? පුළුවන්. අපි හදවතින්ම සානේ සාදු කොච්චර දෙයක්ද මාත් ඒ පින අනුමෝදන් වෙනවා කියලා අපේ හිතෙන් අපි ඒක සතුටින් සාදුකාර දීලා අපිට ඒ පින අනුමෝදන් වෙන්න පුළුවන්. අපිට ඒ සිදුවීම ගැනම හිතට ඊර්ෂියාවක් ආවොත් තරහක් එනවා. එහෙම වෙන්නේ නැද්ද? සමහරවකට මොකක් හරි කියනවා. මුන්ට නම් ඉතින් ඔය ඇවිද ඉතින් ඔය පින්කම් කරනවා කී රවුමේ යන්න ඕන වුණාට අපිටනේ වැඩ තියෙන්නේ. අන්න හිතට එනවා එහෙම එකක්. මේ වැඩක් නැති යෝන් ඉතින් ඔය වාහන අරගෙන ඇවිද පින්කම් කරනවා කී ඒකට මොකක් හරි බැන යනවා. දැන් හිතට ආවේ මොකක්ද? ඉරිසියාවක්. අර පින අනුමෝදන් වෙන්න හිත කැමති නැහැ. කේන්තිය. ඒ නිසා මතක තියාගන්න හිත එහෙම තමන්ගේ හිතේ පින් අනුමෝදන් වෙන්න ලොකු ඒකටත් පෙර පිනක් තියෙනවා. දැන් අපි ගමු අපිට ඇත්තටම භාවනා වැඩෙන්නේ නැහැ. සමහරු ඉන්නවනේ භාවනා කරාට හිත විසිරෙනවා භාවනා කරන්න බෑ. හැබැයි මතක තියාගන්න ඔබට භාවනා කරන්න බැයි නම් භාවනා කරන කෙනෙකුටවත් කවදාවත් කරදරයක් කරන්න යන්න එපා. ඒකට උදව් කරන්න. උපකාර කරන්න. හිතෙන් හරි අනේ සාදු අනේ කොච්චර දෙයක්ද භාවනා කරන එක කොච්චර හොඳද කියලා කෙනෙක් භාවනාවකට යොමු කරවන්න. එතකොට තමන්ගේ පෙර අකුසල් තියෙනවා නම් ඒව හරි යටපත් වෙනවා. කවදාවත් භාවනා කරන අයට හිත් පාස් කරන්න. විහිළු තහළු කරන්න. එහෙම කරන අය නැද්ද? ඈ? ඉන්නවා භාවනා කරන කෙනාට. පොඩ්ඩ වරදිනකම් බලාගෙන ඉන්නේ. දැන් හොඳට අපි ගමු කවුරු හරි නිතර බණ අහනවා. බුදුන් අදිනවා. භාවනා කරනවා. පොඩ්ඩක් වරදිනකම් බලාගෙන ඉන්න. ඕන්න මුන්ගේ මහලකු භාවනාව බේම් පේන්නේ නැද්ද කියලා අර භාවනාව ඉස්සරහට දාලා තමයි ඊට පස්සේ බනින්නේ. ඇයි දැන් හිතේ ඊර්ෂියාව තියෙන අර භාවනාවත් එක්ක. Tamanට කරගන්න බෑ. තව කෙනෙක් භාවනා කරනකොට හිත ඇතුලෙන් ඊර්ෂියයි. ඒක හොඳට සමාජයේ තියෙන දෙයක්. පොඩ්ඩ වරදිනකම් ධර්මයේ වඩන ධර්මයේ දියුණු කරන කෙනාට පොඩ්ඩක් වරදිනකම් බලාගෙන ඉන්නේ. ඒ භාවනාව පිටින් තියලා බයින් මේ මහලක උපාසකයා මුන්ගේ හැටි පේන්නේ නැද්ද කියලා අර සිල්වත්කම ගුණය ධර්මයේ වඩන එක ඒක ඉස්සරහට දාලා බනින්නේ. ඒ මොකද Tamanට ගුණ ධර්ම වඩා ගන්න බෑ. Tamanට සිල් රකින්න බෑ. Tamanගේ හිත ධර්මයට නැඹුරු නෑ. Tamanට පිං කර ගන්න බෑ. හැබැයි කෙනෙක් කරනවා දකින්නකොට දන්නවා ඒක වටිනා දෙයක්. හිත ඇතුලේ එනවා සියුම් ඉරිසියාවක් එනවා. ඒ නිසා මතක තියාගන්න පින රැස් වෙන්නේ චේතනාව තුලයි. හිතේ පිරිසිදුකම මත තමයි පින රැස් වෙන්නේ. අපිට පින ගැන දන්නවා නම් හිතෙන්ම පින් කරගන්න පුළුවන් ඕනේ තරම්. බුදුහාඳුරෝ පෙන්වේ ඉඳුල් වතුර එකක් හොදලා විසි කරත් හිතන්න කියනවා. මහ පොළවේ ඉන්න ප්‍රාණියෙකුට මේ ඉඳුල් වතුර ටික ආහාරයක් වේවා. ඒකත් දානමේ පිනක් කියනවා. ඒ නිසා චේතනාව තුලයි පින රැස් වෙන්නේ. චේතනාව පිරිසිදු නම් ගොඩාක් පින් කරගන්න පුළුවන්. ඉතින් එහෙමනම් පින්තුනි ඔබේ ජීවිතය තුල මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුල පුළුවන් තරම් පින් කරගන්න. කරදර, බාධා, ප්‍රශ්න හැමෝටම තියෙනවා නැති වෙන්නේ කවදාවත්. ඔක්කොම ප්‍රශ්න විසඳගෙන බනහනවා කියලා හිතුවොත් කවදාවත් වෙන්නේ නැහැ. ප්‍රශ්න පිටම මැරෙන්න වෙනවා. ඒ නිසා පුළුවන් තරම් මොන ප්‍රශ්න තිබ්බත් බනහන එක පුරුද්දක් කරගන්න. පුළුවන් තරම් පිනක් කරගන්න. ගෙදර ප්‍රශ්න ඔක්කොම විසඳගෙන පින් කරන්න හිටියොත් කවදාවත් පිනක් කරගන්න ජීවිතේට හම්බෙන්නේ නැහැ. එක ප්‍රශ්නයක් ඉවර වෙනකොට තව ප්‍රශ්න ගොඩාක් කඩාගෙන වැටෙනවා. ඒක තමයි ජීවිතේ. මනුස්ස ජීවිතේම බුදුහාඳුරු පෙන්වේ ඉපදීමම ජාතිපච්චයා ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස අඬනවා වැළපෙනවා පපුවට ගහ ගන්නවා ඔලුවට ගහ ගන්නවා සුසුම් හෙලනවා හූල්ලනවා ඕක තමයි ජීවිතේ. ඒ නිසා ඔය අතරේ පුළුවන් තරම් පින් කරගන්න කුසල් වඩා ගන්න. ඔබ හැම දිනාටම සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන උතුම් ධර්මයේම අවබෝධ කරගන්න වාසනාවම ලැබේවා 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 කියලා ආශිර්වාද කරනවා. එහෙමනම් ඔබ හැම දිනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා. බක්කුල සෑයේ පිහිට ආශිර්වාදේ බක්කුල හාමුදුරන්ගේ ඒ උතුම් 13 වහන්සේලාගේ මේ මහානුභාව සම්පන්න ගුණය නිවන් දකින්න තෙක් නිරෝගී සම්පත්තිය දීර්ඝායු සම්පත්තිය ඇතුව ඔබ හැම දිනාටම සුවසේ ධර්මාවබෝධය කරා යන්න මේ ධර්ම දානමේ පිනත් ආශිර්වාදයක්ම වේවා කියලා ආශිර්වාද කරනවා.
හොම වැඳගන්න අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා ප්‍රචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිච්ඡතු හැම දිනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා හැම දිනාටම තෙරුවන් සරණයි.